උපාධියක් දැම්මා, පශ්චාත් උපාධියක් දැම්ම ලැබුණත් ප්‍රායෝගික නැත්තම් මේක කරන්න බෑ. ගෝඨාභය රාජපක්ෂ එතුමා මේ කව් මොන්ටිසෝරි ළමයෙක් වුණත් දන්නවා අපේ පොහොර රසායනික පොහොර රසායනික පොහොර නැවැත්තුවා. එතුමින් කටකරු විනාශ. ඒ වගේ එතුමා ජාතිවාදය වපුරලා දේශපාලනය කරන්නේ. මම එදත් කිව්වා කොවිඩ් කාලේ භූමි දානය කරන්න දුන්නේ නෑ. ඒ එතුමා කරේ මුස්ලිම් ප්‍රජාවගෙන් පලි ගන්න මුස්ලිම් ප්‍රජාව එතුමාට ඡන්දෙ දුන්නේ නැති නිසා. එහෙම දේශපාලනය කරන්න බෑ. අන්තිමට එයාට මොනවද උනේ? මුස්ලිම් සිංහල දෙමළ යන ජන කොටස් තුනම එකතු වෙලා අන්තිමට එයාව එළෙව්වා. ඒක යථාර්ථය. ඉතින් මෙහෙම වෛරයෙන් ක්‍රෝධයෙන් පලිගෙන දේශපාලනය කරන්න බෑ. මං හිතන්නේ අපි දේශපාලඥයෝ හැටියට එක දෙයක් ඉගෙන ගන්න. කවදාවත් වෛරයෙන් ක්‍රෝධයෙන් දේශපාලනය කරන එක තමන්ට ආයිත් එක්ක එනවා. ඒක තමයි මගේ මනස.